Hello guys, ආදරෙන් පිළිගන්නවා YouTube channel එකට ආය ආය තවත් කොළව මං අද ගෙනාවට වෙනස් විදිහේ වීඩියෝ එකක්. ඒ ඉතින් බස් වෙන්න ඉන්න එක තමයි. ඒ ඉතින් වෙනස් වෙනස් වීඩියෝ එකක් ගෙනාවා ඔයාලට. මේ මං ගෙනාව ලොකේෂන් එක කිව්වොත් එහෙම කියන්නේ ඔයාලට ගිහිල්ලා බලන්න. අපේ ලොකේෂන් එක දැන් අපි බලන්න යමු. ඔයාලා මේ බස් එක නම් පාර විදිහට පේනවනේ. ඉතින් බස් මොඩ් එක දාගන්න ඕන නෑ. ඉතින් ඉල්ලීම් කරලා තිබ්බ 10 දෙනෙක් ඉල්ලීම් කරලා තිබ්බොත් තමයි ඉතින් බස් මොඩ් එක දාන ඉතින් මං වීඩියෝ එක කරලා එවන්නේ. අපි දැන් මැප් එකට යන් ෆ්‍රී මොඩ් දාගමු. ස්ටාර්ට් නිව් දාලා මෙතනින් මොන්න මේ නගර දෙක තෝරගන්න ඕන ඔයාලා. මේ නගර දෙක තමයි අපේ ලොකේෂන් එක තියෙන්නේ. එහෙනම් ඇතුළේදී හම්බෙමු. හරි ගායිස්, ඔන්න අපේ ලොකේෂන් එකට ආවා. දැන් අපි බලන්න යන්නේ අපේ ගිලන් බලමු. හරි දැන් අපි යන් ඔය ලොකේෂන් එකට ඔතනින් දාන්න ඕනේ මැප් එක තියෙන්නේ. ඉතින් දාන්න ඕනේ දකුණට කියලා අපි දාන්නේ වමට. මොකද කිව්වොත් අපි යන්නේ සීක්‍රට් ලොකේෂන් එකටනේ. මැප් එකේ කියන විදිහටම යන්න වෙන්නේ නෑ ඉතින්. ඒ කින්ද ඔයාලා ස්කිප් නොකර බලන්න. අද ඔයාලට කියන වීඩියෝ මං තප්පර 4 4 4 4 මාර්ක වගේ තමයි තියෙන්නේ. ඔයාලට ඕන යන්න ඕන තැනක එන්නම් මම පොඩ්ඩක් හිමීට වහන නවත්තකෝ. අපි යන්න ඕන දැන් අපි ඉන්නේ මෙතනනේ. අපි දැන් ඔය පාර දිගේ ගිහලා මේ අන්තිම පොට් එක දැන් ඔයාලා මාක් කරලා තියෙන්නේ. ඔන්න ඔතනට තමයි අපි දැන් යන්න ඕනේ. දැන් අපි යම් බාන්න එතනට. පොඩ්ඩ දුර යන්න තියෙන්නේ. ඉතින් ඉක්මනට යන්කෝ. අලුතෙන් සෙට් වෙන සබ්ස්ක්‍රයිබ් බාර දාලා සෙට් වෙන්න, සබ්ස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් දෙන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. කලින් වීඩියෝස් බලන්න, ෂෝට්ස් බලන්න, ඔය ඕල් මං වීඩියෝ ඔක්කොම තියෙනවා. බස් මිනිත් ඩී එකේ ගේම් ප්ලේ එකකුත් තියෙනවා. ඒකේ වීමුත් ඔන්න මං ගේන්නම්. කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලම හෙල්ප් එකක් දීලා වීඩියෝ බලමු එහෙනම්. එහෙනම් අපි දැන් ගොඩක් ළඟයි. දැන් ඉස්සරහට තියෙන පොඩි ඔරලෝසුකම් වගේ සීන් එකක් තියෙනවද කොහෙද? ඒක පාස් කරලා පොඩි දුරක් ගියාම පාලම පාස් කරගන්න තියෙන ලොකේෂන් එක තමයි තියෙන්නේ. ලොකේෂන් ඔය ඉතින්, ඔරලෝසු කනුවක් නෙමෙයි, පොඩි වටරමක් වගේ සීන් එකක්. අපි ඉතින් කෙලින් යන්න ඕනේ. කරගෙන බං කෙලින්ම දාලා යන්න ඕනේ ගායිස්. කෙලින්ම ගියාම පාලමක් හම්බ වෙනවා. ඒ පාලම පාස් කරගත්තාම තමයි ලොකේෂන් එක තියෙන්නේ. පාලම නයිස් ස්පොට් එක. පාලම ගත්ත ලොකේෂන් එක තියෙන්නේ. පාලම ලොකේෂන් එක නම් ඔයාලට ඉස්සරහට ගේන්නම්. ඒ ලොකේෂන් එක නම් ඔයාලට දැම්ම කියන්නේ මොකක්ද තියෙන්නේ කියලා. ඒක අපි ඉස්සරහටම ගිහලා බලමු. ඔන්න දැන් අපිට පාලම හම්බෙන්න යන්නේ 3යි 2යි 1යි. ඔන්න පාලම ආවා. මේක තමයි ගයිස් පාලම. නයිස් ලොකේෂන් එක. මේ ලොකේෂන් එකට ආවා වගේම අපි අපේ ලොකේෂන් එකටත් ඇවිල්ලා තියෙන්නේ. හිමීට වාහනේ නවත්තගමු. මං කොහෙ පොඩි දුර යන්න තියෙන කියලා. ස්කිප් නොකර බලන්න ඉඳා. සෙට් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සෙට් වෙලා වීඩියෝ බලමු. මෙතනින් දැන් යන්න තියෙන අපිට අභිරහස් නාග කන්‍යාව බලන්න. ඔව් කියුණානේ. ණයෙක් ඉන්නේ. මට නම් පොඩ්ඩක් බයත් එක්ක. හැබැයි බය වෙන දේ නෑ. උමු නැගින්නේ පොළගෙක්. අඩියක් අඩි දෙකක් විතර දිගයි. හැබැයි මුගේ ඔළුව නෑ. ඔළුව බලමු අපි. ඔළුව ඇතුළට ගිහලා තියෙන්නේ මොකක් හරි මේ නයාගේ නාග කන්‍යාව මොකක් හරි බලු වැඩක් කරලා මෙයාට මල පැල්ල මේ අඩනවත් දන්නේ නෑ පොළොව ඇතුළට ඔළුව ගහගෙන. හරි, මේක තමයි ලොකේෂන් එක බලන්න ගායිස්. ඒ ඉතින් මං try එකක් දෙනවා ඔළුව පෙන්නනවද කියලා බලන්න යටින්. ඒත් ඉතින් ඔළුව පේන්නේ නෑ ගායිස්. දුකයි ඉතින් මොනවා කරන්නද මුන් ඔළුව ගහන් ඉන්නවා අපිට පේන්නෙත් නෑ ගස් ගම්බ. ඇයි දන්නේ නෑ ගේම් එකේ උන්ට මේ එහෙම එකක් හදන්න හිතුනේ. නැට්ටක් තියෙනවා, නැට්ට මේ තියෙන්නේ ගායිස්. ඔළුව මෙතන. හරි ගායිස්, බයි. ඊළඟ වීඩියෝ හම්බෙමු.